सुबह दवसा सीलम दिनाट मम कल वीडियो के कथा करा बैनान्स अकाउंट का कथागन विधि कीलदेना इस वीडियो के अभी दें बल सरल बैनान्स अकाउंट का ओयाट तनी ओयागे मोबाइल फोन कुहमद हदागन कीला हर मुलिम प्ले स्टोर हर एप स्टोर गिहिला ओया बैनान्स की एप गण हरिद ओयाट की सरल डाउनलोड कर कील दिने एप गतर पास मिन्न मे विधि इंस्टॉल विनवा इट वे बैनान्स ऐपे अतलोट लग्न होते इक पार क्लिक कर बैनान्स गिट पास मिन्न मेवागे इंटरफेस पेन करें अरे वेलकम टू बैनान्स इट पास मेके लॉगिंग मेदी लॉगिंग की दिना अभी अकाउंट तीन एक अकाउंट तीयन तम पासवर्ड मेल गाने मेक लग्न देंट अकाउंट नती हदाने हदाने ऐना आप मेक साइन अप साइन अप साइन अप की बटन को बन एबोट पास वेलकम टू बैनान्स की रेनवा इट पास मेके साइन अप विद फोन ओ मेल की रेनवा इट पास मेके फोन फोन नंबर की मेक साइन अप पुलवा इमेल लेकिन साइन अप पुलवा अरे अभी मेके इमेल लेकिन साइन अप मत इमेल लेके पासवर्ड को दिन तीन दें ओया अमतक वेच पासवर्ड का तीन इमेल का तीन ओया एक मेक यूज करमेल का खदागन हर इट पास इमेल मिथन पर्सनल इमेल की तेन ओयागे मेल गहन गहला पासवर्ड का गहन मेक पासवर्ड अग्गहदी सिंपल अकुरु कैपिटल अकुरु सिंबल इलाका हिटने विधियट सामान्य अटकट वड़ा हिटन गहन हर इट पास मेन मेतन हरी लकन टीके का इला क्रिएट पर्सनल अकाउंट की बन इट पास ओयागे अकाउंट वेरीफाई वेरीफिकेशन का मेल लेकिन ओयागे मेल लेकिन मत गल बला इट पास ये मेल लेके वेरीफिकेशन आवट पास ये कोड मेतन गहन कोड गहल सबमिट दें सबमिट दुनाट पास ओयागे इमेल के वेरीफाइड उल बैठना होता हरि दें ओया बैनान्स अकाउंट खाता इवर है नमू तोयट मेक मुकूद करा बे मेक वेरीफाई करे मे उडम तीन मिनी स्मून मेन मेक दुन पैसे तीन अनवेरीफाइड के एक वेरीफाइड के कोलपाटिंग बैठे एह ना दें ओया ये अनवेरीफाइड की बन एक एबोट पास मेन मेवागे तेन ओया वारेनो पर्सनल वेरीफिकेशन एक पर्सनल इंफॉर्मेशन टीका दिनोने मेकअप स्टार्ट नाउ के अभी कर हर हर सरल मेक कर पुलवा उठो यागे कंट्री के सिलेक्ट होता डिफॉल्ट श्रीलंका के श्रीलंका के तोरण इट पास स्टार्ट नाउ के दीला मेतन श्रीलंका तोरलाट पुलवा मेक आईडी कार्ड मेक वेरीफिकेशन करना पुलवा पासपोर्ट पुलवा ड्राइविंग लाइसेंस पुलवा हर हेमोट आइडेंटी कार्ड की सह मैं एक कील दिना आईडी कार्ड की टीके कदा अला कंटिन्यू के बन होट पास मेन मेयोगे तनक मेयोगे तनक गी आट पास मेतन कंटिन्यू के बटन के बुआम ओयाटेनो मे आटी फोटो कील होता मे फोटो की टच कर बुआम ओयाटेनो मेन मेयोगे होता आइडेंटी कार्ड के प्रॉन्ट इसे हरी पेहदिली हिटन दिएट फोटो कगानी मे कलपाट पस ओयाट फोटो कैप्चर करें ये फोटो एक वेर दिएट हरी बोंदेला हरी ओयागे की कैप्चर उन्ना ओया रीटेक फोटो की गोबला नैवत ट्राई करान पुलवा हरी ओयागे प्रोंटेके फोटो गत्तर पसे ओया मित्री कंटिन्यू की दिन कंटिन्यू की दुनट पास ओयागे ईलंगटेनवा बैक साइड फोटो आइडेंटिटी पीटी पास फोटो एक निवेरे दिवस क्लियर लबागत पास नवत वर कंटिन्यू दे हरिद इट पास कंटिन्यू दुना पास मेन मेहमेना ओयागे सेलफी फोटो किलना होता इट पास मे मेतना याट तीन कैमरा लखना यह कैमरा टेक सेलफी की तीन अन्न इतना उबला ओयागे मून मेक तीन हेड तल मून हिटन दी अल्ला होता एक अल्लूट पास ओयागे सेलफी फोटो मेतन कैप्चर विनवा हरिद इट पास ओयाट कंटिव दुना पास इलांग स्टेपेटे आना होता लेट्स गेट युअर वेरीफिकेट इतकोट ऐडेंट इंफर्मेशन वोट तवा बिट दिन तुर तुर की होता मेथनी कंट्री का तोरण होता फस्ट श्रीलंका दें मेक तीन फस्ट नेम लास्ट नेम मिडिल नेम की
හොඳද හිතන්නකෝ උදාහරණයක් ඔයාගේ නම සමන් කුමාර බණ්ඩාර එහෙනම් ෆස්ට් නේම් එක සමන් ලාස්ට් නේම් එක බණ්ඩාර කුමාර කියන එක තමයි මිඩල් නේම් එකට දෙන්නේ හොඳද ඔයාගේ නමට කොටස් දෙකයි නම් තියෙන්නේ ෆස්ට් එකට දෙන්න පළවෙනි එක අවසාන එකට දෙන්න දෙවෙනි එක හරිද ලාස්ට් එකට හරි ඊට පස්සේ ඔයාගේ නිවැරදි බර්ත්ඩේ එක මෙතන දාන්න ඕනේ මොකද දැන් මේ වෙරිෆිකේෂන් එක කරන්නේ ඔයා හරියටම ඔයාද කියලා හඳුනා ගන්නනේ ඒතර ඩෙන්ටි ෆොටෝ එකේ තියෙන විදිහට ඒ බර්ත්ඩේ එක මෙතන දැම්මේ නැත්නම් මේ වෙරිෆිකේෂන් එක ෆේල් වෙනවා ඒ නිසා නිවැරදි බර්ත්ඩේ එකක් දාලා අර ටිකක් පුරවලා කන්ටිනියු දෙන්න හොඳද ඊට පස්සේ නෝ ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න කියලා මේ ඇඩ්‍රස් එකත් ඔයාගේ ඩෙන්ටි ඒ තියෙන ඇඩ්‍රස් එක ඒ විදිහටම දෙන්න සමහරු කියනවා සිංහලෙන් තියෙන ඩෙන්ටි වලට වෙරිෆිකේෂන් එක කරන්න බෑ කියලා වෙරිෆයි වෙන්නේ නැහැ කියලා එහෙම කතාවක් නැහැ ඉංග්‍රීසියෙන් තිබ්බත් සිංහලෙන් තිබ්බත් මේක අනිවාර්යෙන් වෙරිෆයි වෙනවා මොකද මමත් සිංහල ඩෙන්ටි වලට හදලා තියෙනවා හොඳද ඒ නිසා ඔයා ඩෙන්ටි ඒ තියෙන ඇඩ්‍රස් එකම මෙතෙන්ට දෙන්න ඊට පස්සේ පෝස්ටල් කෝඩ් හරිද වාගේ තපල් කාර්යාලයේ ඉස්සරහා ගහලා දෙන කෝඩ් එකක් ඒක ඔයාලට මතක නැත්නම් ඔයා Google එකට ගිහිල්ලා හිතන්න ඔයාගේ ටවුන් එක අනුරාධපුර කියලා අනුරාධපුර පෝස්ටල් කෝඩ් කියලා දාපුවාම එහේ පෝස්ටල් කෝඩ් එක එනවා ඊට පස්සේ සිටි එක දාන්න අනුරාධපුර හිතන්නකෝ තව වෙන ටවුන් එකක් කැකිරාව කියලා හිතන්න උතුර කැකිරාව පෝස්ටල් කෝඩ් කියලා Google එකේ ගහපුවාම ඒ පෝස්ටල් කෝඩ් එක එනවා ඊට පස්සේ සිටි එකට දාන්න ඕනේ කැකිරාව කියලා හරිද ඊට පස්සේ කන්ට්‍රි එක ශ්‍රී ලංකාව සිලෙක්ට් වෙලා තියෙනවා ඊට පස්සේ කන්ටිනියු දෙන්න හරි කන්ටිනියු දුන්නාට පස්සේ ෆේෂල් වෙරිෆිකේෂන් එක එනවා හොඳද දැන් මේකේ ඔයාගේ මූණ තමයි පෙන්වන්න තියෙන්නේ හොඳද මේ කැමරාව ඔන් වුණාට පස්සේ මූණ එනවා ඊට පස්සේ එයාලා කීප ස්ටෙප් කීපයක් තියෙනවා මේක කරන්න කටාරින්න වහන්න මූණ දෙපැත්තට වනන්න වගේ පොඩි පොඩි දේවල් ටිකක් හැබැයි මේක කරද්දී ඔයා තොප්පියක් දාන් ඉන්න බෑ කණ්ණාඩි දෙකක් පාවිච්චි කරන්නත් බෑ ෆිල්ටර්ස් දාන්නත් බෑ හොඳද සාමාන්‍යයෙන් ආලෝකයක් ඔයාලට තියෙන්නත් ඕනේ හොඳද කැමරාව වැහෙන විදිහට බෑක් සයිඩ් එකෙන් ෆෝන් එක දිහාට ආලෝකයක් ඇවිල්ලා තිබ්බොත් ඔයාලට මේක ෆේල් වෙනවා හොඳද හරි බිගින් වෙරිෆිකේෂන් දීලා ඔයාට ඒකත් කරගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට ආවට පස්සේ තමයි එන්නේ මේ ඔයාට කරන්න ඕනේ දේ මේකට මූණ ඇල්ලුවාම හරිද ඔයා ඒකත් කරාට පස්සේ වෙරිෆිකේෂන් කම්ප්ලීට් කියලා එනවා හරිද ඒ කියන්නේ ඔයා මේ වෙරිෆිකේෂන් එක හරියට කරලා හැබැයි එයාලා මේකට පැය භාගයක් පැයක් විතර ගන්නවා සමහර ලාට විනාඩි 5න් 10න් වුණත් වෙරිෆිකේෂන් එක පාස් වුණාද නැද්ද කියලා එයාලා රිසල්ට්ස් එක දෙන්න මේක යාලා චෙක් කරනවා හොඳද චෙක් කරලා ඉවර වුණාට පස්සේ තමයි ඔයාට ඒක දෙන්නේ ඊට කලින් මේක ක්ලෝස් කරපුවාම ඔයාට වැටෙන්නේ මෙන්න මෙතන මේ මිනිස් මූණට දකුණු පැත්තේ අන්ඩර් රිවියූ කියලා කියන්නේ තාම රිවියූ කරනවා තව මේක හොඳද එතකොට මේක වෙරිෆයි කියලා වැටෙනවා හරියට කරාන හොඳද එතකොට මෙන්න ටික වෙලාවක් ගියාට පස්සේ වෙරිෆයිඩ් කියලා වැටෙනවා හරි එතකොට වෙරිෆිකේෂන් එකෙන් සෑහෙන්න කරලියොලයි තව තියෙනවා මේක කරන්න දේවල් ටිකක් ඊළඟට ඔයා යන්න මේ මේ පේජ් එකේ මේ මිනිස් මූණ තියෙන දාන්න ටච් කරන්න ටච් කරලා ඉවරලා ඔයා යන්න මේකේ සිකියුරිටි කියන දැනට හොඳද මේක තියෙනවා සිකියුරිටි කියලා දැන සිකියුරිටි කියන තැන ඉබුවට පස්සේ හරිද සිකියුරිටි කියන තැන ඉබුවට පස්සේ ඔයාට එනවා මෙන්න මේ වගේ එකක් හොඳද එතකොට ඔයාගේ ෆින්ගර් ප්‍රින්ට් එක තියලා මේක කරන්න පුළුවන් එතකොට මේල් එක වෙරිෆයි වෙලා කියලා දැනටමත් හරියක් වැටලා තියෙනවා මෙතන මේ තියෙන හතරෙන් අඩුම දෙකක්වත් වෙරිෆයි කරලා තියාගන්න අපි බලමු ඊළඟට ටෙක්ස්ට් මැසේජ් එක. يعني ඔගේ ෆෝන් නම්බර් එක මේකට වෙරිෆයි කරන්න කොහොමද කියලා. එතකොට හදිස්සියක් වුණාම ඔයාට මේකේ පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරගන්න වුණාම පොඩි මැසේජ් එකක් කෝඩ් එකක් එවනවා මේකට. හොඳද? ෆෝන් නම්බර් එකට. ඒක ලේසියිනේ. එතකොට මේකත් දැනට පාවිච්චි කරන ෆෝන් නම්බර් එකක් වෙන්න ඕනේ. මේක ස්ථීරම ඔයා ගාව තියාගන්න. මේක නැති කරගන්න එපා. හොඳද? හරි. එහෙනම් ඊළඟට ටෙක්ස්ට් මැසේජ් කියන දේ ඔබන්න මෙතන. එබුවට පස්සේ SMS authentication කියලා තියෙනවා හොඳද ඒකත් මේ ටික් එක එහාට දැම්මට පස්සේ මෙන්න මෙතන එනවා මෙන්න මෙතන මේ ලෝගෝ එක තැන country select කරන්න ඕනේ දැන් අපේ ලංකාව නම් ධන 94 country select කරාට පස්සේ තමයි ශ්‍රී ලංකාව කියලා එන්නේ ඊට පස්සේ mobile number එක ඇතුළත් කරන්න ඕනේ ධන 94 තියෙන නිසා බිංදුව කියන එක ඇතුළත් කරන්න නැහැ හොඳද බින්දුව නැතුව තමයි ඇතුළත් කරන්න ඕනේ. බින්දුව නැතුව හිතන්නකෝ 77.77 ඩයලොග් කියලා. එහෙනම් බින්දුව නැතුව 77 ඇතුළත් කරන්න. මෙතෙන්ට බින්දුව නැතුව 77යි ඉතුරු නම්බරේ ගහන්න. දාලා කන්ෆර්ම් දුන්නාට පස්සේ ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ වගේ ටෙක්ස්ට් මැසේජ් කියන එකක් වෙරිෆයි වෙලා එනවා.
දැන් ඔයාගේ account එක verify වෙලා ඉවරයි. ඔයාගේ Binance account එක සාර්ථක වාදලා ඉවරයි. හරිද? එතකොට ඊළඟට තියෙන්නේ මේකේ ඔයාට Binance trading කරන්න. හරිද? ඊළඟට අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් ට්‍රේඩ් එකක් දාන්නේ කොහමද? මේකට ඩොලර් දාගන්නේ කොහමද? පියවරෙන් පියවර හරියට මේක අපි කරගමු. ඉස්සල්ලා මේ account එක හදලා මේක verify කරන්න ඕනේ. මතක තියාගන්න මේක දෙහිකට ටික් වැටෙන්න ඕනේ. ඒ වගේ account එකේ මෙන්න මෙතන උඩ verified කියලා කොළපාටින් වැටලා තියෙනත් ඕනේ. හරිද? ඊට පස්සේ මෙතන මේ Binance Lite කියලා තියෙනවා. අපිට මේ Lite කියන එක නෙමෙයි ඕනේ අපිට Pro කියන එක. Lite එක අයින් කරලා Pro කියන එකට දාගන්න. හරිනේ. දැන් මේක Pro තියෙන. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු. සේරටම කලින් මේක account එක හදාගන්න හැමෝම. මොකද account එක හදාගන්න කිසිම මුදලක් යන්නේ නැහැ. account එක හදාද්දි සමහරව referral number දෙනවා, referral code දෙනවා. මම ඉතින් ඒ වැඩ කරන්න ගියේ නැහැ. ඔය කට්ටිය personal ඔයාලගේ account එක හදාගන්න. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.